සුබ දවසක් යන්නේ සාදරයෙන් පිළිගන්න SEO Lessons YouTube channel එකට. අද අපි කතා කරන්නේ අපේ අලුත්ම lesson series එක Microsoft PowerPoint 10 ශ්‍රේණියට අදාළ 10 ශ්‍රේණිය ICT වලට අදාළ practicals තමයි අද අපි කතා කරන්නේ. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මුලින්ම අපි කතා කරන්නේ මොනවද කියලා බලමු. මුලින්ම අපි කතා කරනවා මෙන්න මේ topics 17 යටතේ අපි කතා කරනවා. 17ක් යට 17ට වැඩි තියෙනවා. ප්‍රධාන 17යි තියෙන්නේ. පළවෙනියෙන් කතා කරන කොහොමද අපි Microsoft PowerPoint download කරලා install කරගන්නේ, කොහොමද PowerPoint open කරගන්නේ, PowerPoint එකේ interface එක, ඒකේ මොනවද functions, ඒවෙන් කරන්නේ මොකක්ද කියලා කතා කරනවා. how to set up page එකක් කොහොමද set up කරගන්නේ කියලා කතා කරනවා. ඊට පස්සේ office theme නැත්නම් site layout ගැන කතා කරනවා. how to type title and subtitle කියන එක ගැන කතා කරනවා. how to add new office theme කියන එක කතා කරනවා. how to save presentation, how to open and exiting presentation, how to add background styles, colors, font effect styles කියන ටික කතා කරනවා. ඊට පස්සේ how to add text, how to insert object shape, how to change shape color, insert clip art, insert picture, how to insert slide transition, how to insert animation, how to insert sound, how to insert video, how to print presentation. ඔය මාර්තු කටිය ගැන තමයි අපි කතා කරන්නේ. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්න. අද අපි කතා කරන අපේ පළවෙනි lesson එක කොහොමද අපි download කරලා install කරගන්නේ office package එක 2016. හරි. මෙන්න මේ වීඩියෝ එකේ තමයි ඔයාලට ඒ ගැන කියලා දෙනවා. එහෙනම් මෙන්න මේ විදිහට ඔයාලා මේක බලලා ඔයාලත් මේක download කරගන්න. ඔයාලට මේ PowerPoint කියන software එක download කරගන්න ඕන නම් ක්‍රම දෙකක් තියෙනවා. මුලින්ම පළවෙනි ක්‍රමය තමයි ඔයා software එක download කරන්න ඕනේ නැහැ. online software එක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි online පාවිච්චි කරන්නේ. ඔයාගේ Windows 10 තියෙනම් ඔයාලට උදේට බලා ගන්න පුළුවන්. discover කියලා feature එකක් තියෙනවා. අන්න එතන Microsoft 365 කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න ඕනේ. ඔයාලට එතකොට බලා ගන්න පුළුවන් Word, Excel, PowerPoint, Outlook, OneDrive, Teams, OneNote කියලා apps 6 බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට Word ක්ලික් කරලා Word කියන එක ක්ලික් කරපුවාම ඔයා හදපු files ටික බලා ගන්න පුළුවන් වෙනවා මෙතනින්. ඒ වගේම Word software එකත් open වෙනවා. ඔයාලට පේනවා දැන් මෙතනින් blank page එකක් තියෙනවා. general note එකක් තියෙනවා. student APA style paper එකක් තියෙනවා. ඒ විදිහට ඔයාලට කැමති එකක් මෙතනින් blank page එකක් උනත් open කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා recently පාවිච්චි කරපු හදපුවක් බලා ගන්න පුළුවන්. මේ විදිහට blank page කියන එක මම ක්ලික් කරන්නම්. එතකොට මේ බැංක් පේජ් එක ඕපන් කරද්දී ඔයාගේ ටයිප් කරලා සේව් වෙන්නේ OneDrive කියන එකේ. මෙන්න මේක තමයි සේව් වෙන්නේ. ඊට පස්සේ මෙතනින් ඩවුන්ලෝඩ් කරලා ගන්න පුළුවන්. හරි. මේ විදිහට ඔයාලට PowerPoint Excel කියන ඕනම software පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ කියලා. හරි. ඔයා මෙතන සර්ච් කරගන්න file cr කියලා.
ඊට බලන්න පුළුවන් මේ පළවෙනි ලින්ක් එක. පළවෙනි ලින්ක් එක ඔයා ක්ලික් කරන්න ඕනේ. එතකොට යනවා මේ ෆයිල් CR කියන වෙබ්සයිට් එක. ඊට පස්සේ මෙතනින් කාගේ ප්‍රොඩක්ට් එක සර්ච් කරගන්න ඕනේ. මෙතන තියෙන හැම එකම ක්‍රැක් ෆයිල් තියෙන්නේ. ඒකින් දැනට කිසි අවුලක් නැහැ. මෙන්න මේ විදිහට මෙතනින් ඔයා සර්ච් කරගන්න ඕනේ. Microsoft Office 2016 කියලා හරි කැමති version එක සර්ච් කරගන්න ඕනේ. එතකොට මෙතන බලා ගන්න පුළුවන්. මෙතන බලන්න 2021 තියෙනවා. 365 තියෙනවා. 2019 තියෙනවා. මේ 16 තියෙනවා. මම මෙන්න ඉතින් 16 කියන එක ක්ලික් කරලා පෙන්නන්න. මේ 16 ක්ලික් කරාට පස්සේ ආට මෙතනින් 380 GB සමාවෙන්න. GB 3යි 800ක් යනවා මේක ඩවුන්ලෝඩ් වෙන්න. මුලින්ම මෙතනින් ඩවුන්ලෝඩ් කරන්න කලින් 64 bit ද 32 bit ද කියලා සිලෙක්ට් කරගන්න ඕනේ. මම 64 bit ඉන්නවා මේක සිලෙක්ට් කරනවා. ඔයාගේ 32 bit නම් ඔයා මෙතනින් මෙන්න මේක සිලෙක්ට් කරගන්න ඕනේ. ඔයාට ඒක කොහොමද කියලා දැනගන්නේ කොහොමද කියලා බලා ගන්න ඕන නම් මෙතනින් ඔයා යන්න ඕනේ ෆයිල්ස් වලට ගිහින් මෙතන this PC කියලා දෙන්න. අන්න ඒකට රයිට් ක්ලික් කරලා properties වලට ගියාට කොහම ඔයාට මෙතන බලා ගන්න පුළුවන් ඔයාගේ system type එක යටතේ බලා ගන්න පුළුවන් 64 bit ද 32 bit ද කියලා. හරි. ඒ විදිහට තමයි ඒක බලාගන්නේ. ඊට පස්සේ අපි මෙතනින් direct download එක දෙන්න ඕනේ. එහෙම දුන්නාට පස්සේ අපිට බලන්න පුළුවන් generating download එක කියලා. ඒක නිකන් generate වෙනවා. ඊට පස්සේ අපි මෙතන click to download කියන එක click කරපුවාම ඊට මෙන්න මේ විදිහට Microsoft Office download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ඒ ෆයිල් එක එහෙම ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයා ඒ ෆයිල් එක බලන්න තියෙන තැන බලන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මම ඔක්කොම ඩවුන්ලෝඩ් කරේ නැති හින්දා ඒක පෙන්නන්නේ නැහැ. ඊට පස්සේ ආට වෙන්නේ මේ වගේ ෆයිල් එකක් තමයි හම්බෙන්නේ. ඊට පස්සේ මේක රයිට් ක්ලික් කරලා එක්ස්ට්‍රැක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ ආට සාමාන්‍ය විදිහට මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. හරියන්නේ අන්න ඒ විදිහට තමයි ඒක ඩවුන්ලෝඩ් කරගන්නේ. මෙතනදී මෙන්න මෙතනදී මේ වගේ zip ෆයිල් එකක් තමයි හම්බෙන්නේ. එතකොට ඔයා ඒක රයිට් ක්ලික් කරලා එක්ස්ට්‍රැක්ට් කියන එක දුන්නාම ඔයාට පාස්වර්ඩ් එකක් ඉල්ලනවා. එතකොට ඔයා මෙතන 1 2 3 කියලා ටයිප් කරලා ඕකේ දුන්නාම ෆයිල් එක normal විදිහට එක්ස්ට්‍රැක්ට් වෙනවා. ඊට පස්සේ ආ එතනින් microsoft.setup.exe කියලා හරි ෆයිල් එකක් තියෙනවා. අන්න ඒක ඩබල් ක්ලික් කරලා සාමාන්‍ය විදිහට Microsoft Office 2016 පැකේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න. අදට වීඩියෝ අවසానයි. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.